ආයුබෝවන්, සුබ දවසක්. ඔයාලට අදත් මම ලස්සන මල් ටිකක් පෙන්නන්න හිතුණා. මෙන්න මෙයා මල් දෙකක් එක්ක ලස්සන ෆ්ලෑෂ් එක්කෙනෙක්. මෙයා ඇත්තටම ගත්ත කෙනෙකුට කිසිම පාඩුවක් නෑ. මෙයා හොඳට පැලදෙන කෙනෙක්. ඒ කියන්නේ කට් කරොත් අනිවාර්යෙන් පැල තුනක්වත් අඩුම ගන්න පුළුවන්. කිසිම පාඩුවක් නෑ. මෙයා දෙනවා මම මල් දෙකක් එක්ක ලස්සන ෆ්ලෑෂ් කෙනා රුපියල් 3800කට. තව තියෙනවා ස්වීට් ඩ්‍රීම් එක කෙනෙක්. මෙයාත් හරි ලස්සනයි. කට් කරගන්නත් පුළුවන්. හොඳට කට් මුල් තියෙනවා. මේක ටිකක් වැඩුණු ගහක්. ඒ හින්දා මම රුපියල් මේක 800කට දෙනවා. හැබැයි ස්වීට් ඩ්‍රීම් තව ඕන කෙනෙකුට මීට වඩා අඩුවෙන් ගන්නත් මගේ ළඟ පැල තියෙනවා මල් එක්ක. මේක නම් තව කෙනෙක් ඉන්නවා. මෙයා ජෝලි එක්කෙනෙක්. මෙයා කට් කරගන්න පුළුවන්. මල් දෙකයි පොහොට්ටුවක් එක්ක. මෙයා රුපියල් 500කට දෙනවා. හොඳටම ලාභයි. තව එක්කෙනෙක් ඉන්නවා. මෙයා පැරිස් පින්ක් කෙනෙක්. මල් දෙකක් එක්ක. මෙයත් අර කට් මුල් එනවා දැන් කට් කරගන්න පුළුවන්. මෙයා රුපියල් 600කට දෙනවා. ඕන කෙනෙක් ඉන්නව නම් මට WhatsApp message එකක් තියන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම..